රටක ලෝකයක ප්‍රධානම සම්පත වන්නේ ජනතාව ජනගහණය. එනිසා ජනගහණය ලෝකයේ හිග වෙනවා නම් රටේ අඩු වෙනවා නම් ඒ රටේ තියෙන මහ පොළොවේ තියෙන සම්පත් පොළොවෙන් උඩට ගැනීමේ ශක්තිය අඩු වෙනවා. ඒ කියන්නේ ජනතාවගේ පැවැත්ම සඳහා අවශ්‍ය කරන සම්පත් ප්‍රමාණය දිනා ගන්න පුළුවන් ආකාරයේ ශ්‍රම සම්පතක් ලෝකයකට රටට අවශ්‍යයි. එහිදී විශේෂයෙන් ශ්‍රී ලාංකික ජනතාව ජාතිය විදියට අතීතයේ ඉතාමත් ප්‍රෞಢ විදියට යෝධයන් විදියට මේ මහ පොළොව සහ පරිසරය තමන්ගේ අවශ්‍ය ආකාරයට පරිපාලනය කරගෙන සමාජ වටාපිටාව දිනාගෙන ලෝකයට ආදර්ශමත් ජාතියක් වශයෙන් පෙනෙන්න පුළුවන් ආකාරයේ ශක්තිමත් බවක් තිබුණා. නමුත් අවාසනාවට වගේ වර්තමානයේ ඇතිවන විවිධ ව්‍යසනයන් නිසා ව්‍යසන උවදුරු නිසා මිනිස්සු විසින්ම හදාගත්තු නිර්මාණය කර ගැටුම් නිසා ඉතාම ශීඝ්‍රයෙන් සිංහල ජාතිය ලෝකයෙන් අපේ ලංකාවෙන් බොහොම ශීඝ්‍රයෙන් වඳ වින කාල පරිච්ඡේදයක් පෙනී තිබෙනවා. නිසා විශේෂයෙන් දැන් අපි කල්පනා කරලා තීරණාත්මකව විශේෂයෙන් අපේ රට පුරා ක්‍රියාත්මක වෙච්ච පවතින ප්‍රධානම සංස්කෘතිය සිංහල බෞද්ධ සංස්කෘතියයි. ඒ සිංහල බෞද්ධ සංස්කෘතිය මූලික කරගෙන ජාතිය වර්ධනය කර ගැනීම සඳහා අවශ්‍ය කටයුතු පිළියම් යොදන්න අවශ්‍යයි. එහිදී අපි විවිධ ක්ෂේත්‍ර වලින් ක්‍රියාත්මක වෙන්න ඕන. විශේෂයෙන් ශ්‍රී ලාංකික සංස්කෘතියේ මූලික කේන්ද්‍රස්ථානයේ හිමිවන පන්සලට කියන්නේ හාමුදුරුවන්ට එනිසා මෙහිදී විශේෂ වගකීමක් ස්වාමින් වහන්සේලා සතු වෙනවා. නිසා භික්ෂුව කියන්නේ විශේෂයෙන් සිංහලකමත් බෞද්ධකමත් ගමත් එවැගේම පවුලක් දියුණු කරපු පෝෂණය කරපු ප්‍රධානම නායකත්වය. ඒ සඳහා විශේෂයෙන් මේ රටේ ඉන්න ව්‍යාපාරිකයන් එවැගේම බුද්ධිමතුන් තරුණියන් අම්මලා තාත්තලා කවුරුත් ඒක රාශි කරගෙන නැවුම් ගමන සඳහා මම් පෙත් විවරලා තිබෙන මේ මොහොතක රටේ යුද්ධය අවසන් වෙච්ච තීරණාත්මක මොහොතක ජාතියක් වශයෙන් අපි කල්පනා කරලා අපේ අම්මලාව දිරිගන්නවලා තරුණියන් දිරිගන්නවලා මේ සමාජයට මේ ජාතියට නැවුම් උජුපටිපන්න කොන්ද කෙලින් තියන්න පුළුවන් දරු පරපුරක් හදන්න දරුවන් පොළඹවන්න අවශ්‍යයි. අතීත ඉතිහාසය කියලා දීලා අනාගතේ රඳ නායකයන්ට බිහි කරන්න අවශ්‍යයි. ඒ වගේම අපේ ගම් වලට ගොස් අපේ අම්මලා තාත්තලා දැනුවත් කරමින් ඒ අම්මලා තාත්තලා යම් ආකාරයක ප්‍රාර්ථනාවක් සපයමින් යම් කිසි උපකාරයක් කරමින් තමන්ගේ දරුවා පවුලට බරක් නෙවෙයි රටට බරක් නෙවෙයි ජාතියට බරක් නෙවෙයි ওই දරුවා අපි ජාතියෙන් බලා ගන්නවා කියන පොරොන්දු දෙන්න පුළුවන් ආකාරයේ සංවිධානයක් වශයෙන් තමයි එකමුතු සංවිධානයට පත්වලා තිබෙන්නේ. නිසා එකමුතුවත් එක්ක අත්වැල් බැඳගෙන මේ සාර්ථක ගමනට මේ අභිමානවත් ගමනට අපි ඔක්කොම එකට එකතු වෙලා අත්වැල් බැඳගෙන පියනනුවන්ට සූදානම් වෙන්න ඉල්ලීම කරමු. අන්තවාදී ක්‍රිස්තුන් පමණක් නොව ම්ලේච්ඡ මුස්ලිම් අන්තවාදීන්ද මේ සිංහල බෞද්ධ රටේම බුදු සසුන කෙලසු අයුරු මේ දෙවියෝ වැඳලා කොහොමද නලල කළු වෙන්නේ? එතුමා කිව්වා අපි අවුරුදු 7 ඉඳලා දවසකට 5 වතාවක් සුජූද් කරනවා පොළවේ ඔළුව බිම තියලා තමයි අපි දෙවියෝ වඳින්නේ. දෙවියෝ කී දෙනෙක් ඉන්නවද? එකම එක දෙවි කෙනා ඉන්නේ කිව්වා. එක දෙවි කෙනෙක් වැඳලා මෙච්චර නලල කළු වෙනවනම් බෞද්ධ දර්ශන උගන්වන විදියට 33 කෝටියක් දෙවියෝ බුදුහාමුදුරුවෝ 33 කෝටි එකයි. තව අලුතෙන් හැදෙන දෙවිවරු අන්දි ගානේ, කඩපිල් ගානේ, මුණුකු ගානේ, ඒ වගේම කාන්තා පක්ෂයට ආරූඪ වෙන දෙවිවරු මේ විදිහට බැලුවම දෙවියෝ වැඩි වෙලා කෝටි ප්‍රකෝටි ගණන් දෙවියෝ ඉන්නවා. මේ හැම දෙවි කෙනෙකුටම මිනිස්සු වදින්න ගියොත් එක දෙවි කෙනෙක් වැඳලා මෙහෙම නලල කළු වෙනවා. අච්චර ඔක්කොම දෙවියෝ වදින්න ගියොත් මිනිසුන්ගේ ඔළුවේ කෑලිවත් ඉතුරු වෙන්නේ නැහැ. මේ විශ්වයේ කිසිම වස්තුවකට කිසිම ශක්තියක් නැහැ. ඉන්දරට ශක්තියක් නැහැ. වස්තුවේ නල්ලාගේ කැමැත්ත නැහැ. ඉරට ශක්තියක් නැහැ. ස්වාධීනව ගමන් කරන්න. හඳට ශක්තියක් නැහැ. ස්වාධීනව ගමන් කරන්න. අහසට ශක්තියක් නැහැ. අල්ලාහගේ අනට පිටින් ක්‍රියා කරන්න. ඒ වගේම මහා මුහුද දිහා බලමු මහා සාගරයට කිසිම ශක්තියක් නැහැ අල්ලාහගේ අනට පිටින් ක්‍රියා කරන්න. බෞද්ධ භික්ෂුවක් වශයෙන් ඉන්නකොට මට ඒ දවස්වල පේන්නේ කොහොමද මේ බෞද්ධ දර්ශනය කියන එක බුද්ධ ආගම කියන එක මහ විශාල දෙයක් වගේ ලොකු දෙයක් වගේ පෙවුණා ඒ කාලේ. උදාහරණයක් වශයෙන් ගන්නවා නම් සද්දන්ත දල තියෙන විශාල හස්ති රාජ්‍යයක් වගේ පෙවුණා. ඒ තරම් ශක්තිය වගේ පෙවුණා ඒ දවස්වල. නමුත් ඉස්ලාම් ධර්මයෙන් වැඳගෙන ඒ පොතපත කියවලා මක්කම ගිහිල්ලා තව ලෝකේ වෙනත් රටවල් ගැන ටිකක් ඇවිදලා බලනකොට පේනවා ඒ දවස්වල මගේ සිතුවිල්ල දැන් මොකද වෙලා තියෙන්නේ? විශාල සද්දන්ත හස්ති රාජ්‍යයක් ළඟ ඉන්න චූටි කළු කූඹියෙක් වගේ තමයි මට දැන් මේ බෞද්ධ දර්ශනය. මුළු විශ්වයම අවලා තියෙන අල්ලාහ් මේ විශ්වයේ තුල
සියලුම ජීවරාශීන් ඔක්කොම අල්ලාහගේ අනට යටත් වෙලා තමයි ඉන්නේ. අල්ලාහගේ ගැත්තු අල්ලාහගේ වහල්ලු අපේ බුද්ධියට වැටෙන්නේ නැහැ. අපි බොහොම අඥානයි. අබෑටයක් තරමත් අපිට මොලයක් නැහැ අඩියට. හිතන්න තරම් මොලයක් නැහැ. ඇමරිකාවේ කොච්චර ලොකු වැඩ කෙරුවා. ඇමරිකන් කාර්යයක් ලා ඉලා ඉල්ලල්ලා මුහම්මද් රසූල්ලා කියන කලීමාව කියපු එක්කෙනාගේ වහල්ලෙක් කරලා තියෙන අල්ලා. විශ්වයේ අවසාන ආගම හරියට පාසලටවත් නොගිය ලෝකයේ ගැන නොදත් මේ මෝඩ කිරි දරුවා එසේ ප්‍රකාශ කරද්දී මහා විද්‍යාඥ ඇල්බර්ට් අයින්ස්ටයින් මෙසේ ලියා තිබුවා. අනාගත ආගමක් විය යුත්තේ ලෝක විශ්ය පිළිබඳව ආගමකි. එමගින් සර්ව බලධාරී දෙවියෙකු පිළිබඳ සංකල්පය ඉක්මවා යාම දැඩි මිත්‍යා මත පදනම් වූ දේව වාක්‍යයන් ප්‍රතික්ෂේප වීමකුත් විය යුතුයි. නූතන විද්‍යාත්මක අවශ්‍යතාවයන් සමග එක්ව ගමන් කළ හැකි ආගමක් වේද එය බුදුදහම.